ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. මුලින්ම රසකාරක වර්ණකාරක පාවිච්චි නොකර ස්වභාවික රස සුවඳ එක්ක රසම රස බනනා අයිස්ක්‍රීම් එකක් හදන්නයි අද සූදානම්. මම මේ විදිහේ හොඳට ඉලිච්ච ඇඹුම් කෙසෙල් ගෙඩි තුනක් අරගෙන තියෙනවා. ඔයාලට කැමති කෙසෙල් වර්ගයක් ගන්න පුළුවන් මෙතනදී. පොඩි කෙසෙල් ගෙඩි ගන්නවා නම් මේ වගේ දෙගුණයක් ගන්න. ඊළඟට මම මේ ටිකක් ඝනකම හිතන විදිහට පිටි කපා ගන්නවා. කපාගත්ත මේ පිටි ටික හොඳින් වහන්න පුළුවන් වාජනයකට මම මේ විදිහට දා ගන්නවා. සිප්ලොක් බෑග් එකක් උන පාවිච්චි කරන්න පුළුවන්. පැය 5ක් විතර මම මේක ෆ්‍රීසර් එකේ තියලා ෆ්‍රිජ් එකේ මේ විදිහට අරගෙන තියෙන්නේ. ඊළඟට හොඳින් ෆ්‍රීස් කරගත්ත මේ කෙසෙල් කැලි ටික මම මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකකට දා ගන්නවා. මේ එකතු කරන්නේ icing sugar. මේ වෙනකොට powdered sugar ගන්න පුළුවන්. ඊළඟට fresh milk වගේම vanilla තේ හැන්දක් සහ instant coffee තේ හැන්ද මම පාවිච්චි කරනවා. මෙතෙන්දී instant coffee නැතුව ඔයගලන්ට vanilla තව තේ හැන්දක් එකතු කරන්නත් පුළුවන්. ඊළඟට මම මේ එකතු කරන්නේ ලුණු පිංචක්. මේ ටික ඔක්කොම blend එකට දාලා මම හොඳට මේ ටික blend කරනවා. අපි fresh milk ගන්නේදී cool කරපු fresh milk තමයි ගන්න ඕනේ. දැන් මේක cream එකක් වෙනකම් මේ විදිහට හොඳට blend කරගන්නවා. මේ බලන්න දැන් මේකේ කෑලි මුකුත් නැහැ හොඳට blend වෙලා තියෙන්නේ. දැන් මේක හොඳට වහන්න පුළුවන් වාජනයකට මේ විදිහට මම වත් කරගන්නවා. ආපහු මේක පැය 12ක් විතර මම ෆ්‍රිජ් එකේ තියාගන්නවා. ඉතින් මේ තියෙන්නේ පැය 12කට පස්සේ අපි හදාගත්ත අපේ අයිස්ක්‍රීම් එක. ඇත්තටම මේක හරිම සුවඳයි. කෙසෙල් සුවඳ හොඳට එනවා. ඒ වගේමයි රසත්. ඉතින් ඔයාලගේ ගෙදර අයට ඔයාගේ අතින්ම බොහොම පහසුවෙන් මේ විදිහේ බනනා අයිස්ක්‍රීම් එකක් හදලා දෙන්න දැන් ඔයාලටත් පුළුවන්. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.